welcome to Apitalk. ඉතින් කොහොමද ඔයාලට? ඉතින් වෙනදා වගේ තවත් අලුත් වීඩියෝ එකක් අරගෙන මම අදත් ආවා Apitalk එකෙන්. ඉතින් අද අපි කතා කරන්න යන්නේ ඔයාලට නිතරම උවමනා වෙන. ඒ කියන්නේ ඔයාලට කැම්පස් එකේදී කොහේ ට්‍රිප් එකක් යද්දී එහෙම නැත්නම් වෙනත් මොකක් හරි වැඩකදී යාළුවොත් එක්ක නිතරම ඔයාලට ෆෝන් එකක් charge කරගන්න ඕන වෙනවා. ඉතින් මේ ෆෝන් එක charge කරගන්න ගියාම හැමෝටම එක්ක charger එකක් ළඟ නැහැ. එක්ක data cable විතරයි එක්ක charger adapter එක නැහැ. ඉතින් එක්කෝ charger port මදි වෙනවා. කොහේ trip එකක් හරි කොහේ හරි ගියාම ඒක charge කරගන්න. ඉතින් මෙන්න මේකට විසඳුමක් විදියට මම ඔයාලට අරගෙන ආවා හොඳම Qualcomm ළඟ එන USB malli charger එකක්. ඉතින් අපි වීඩියෝ එක පැත්තට යමු. මොනවද මේ USB malli charger එක කියලා බලන්න. ඉතින් අපේ channel එක තාමත් subscribe කරලා නැත්නම් ඔයාලට පුළුවන් අපේ channel එක දැම්ම subscribe කරලා එහාට තියෙන bell icon එක click කරලා අපේ videos දාපු ගමන් නරඹ බලන්න. ඉතින් වීඩියෝ එක පැත්තට යමු. බලමු මොකද්ද මේ USB malli charger එක කියලා. ඉතින් මෙන්න මේක තමයි මම ඔයාලට අද ඉදිරිපත් කරන්න ගෙන ආපු USB malli charger එක. ඉතින් මේක ඔයා ඉස්සරහින් බලද්දි පේනවා මේකේ Qualcomm Quick Charge 3.0 කියලා ගහලා තියෙනවා. ඒකම පිටිපස්සට යද්දි මේකේ ඔයාලට පිටිපස්සෙන් පේනවා USB port 4ක් තියෙනවා. ඉතින් එකපාර ඔයාගේ USB devices ඔයාගේ smartphone tab මේ devices 4ක් මේකෙන් charge කරගන්න පුළුවන්. මේක එක port එකක් දෙනවා තැඹිලි පාටින් ඔයාලට පේනවා. මේක fast charging port එකක් අනිත් port තුන normal port එකක්. ඉතින් මේකෙන් ampere 3.1ක output එකක් අපිට එළියට ගන්න පුළුවන්. ඉතින් මේක ඇවිල්ලා OLED කියන brand එකේ එන USB malli charger එකක්. මේක මට ඔයාලට බය නැතුව recommend කරන්න පුළුවන්. මොකද මේක මගේ experience එකෙන් කියනවනම් මේකේ මම tab එකක් සහ smartphone තුනක් එකපාර charge කරනවා. ඒ charge කරන එකෙන් පැය 2කට ආසන්න කාලයකදී මට මේ device හතරම full charge කරලා ලබා ගන්න පුළුවන්. ඉතින් මේක මම දැන් සායන කාලයක් පාවිච්චි කරා. මේක ඇවිල්ලා ඉතාමත් හොඳ gadget එකක් කියන්න පුළුවන්. මම මේක order කරේ Aliexpress එකෙන්. මම මේකේ මේ gadget එකේ link එක මම පස්සේ description එකේ දාන්නම්. ඔයාලට පුළුවන් ඒකෙන් ගිහිල්ලා මේ gadget එක order කරගෙන ඔයයි gadget එකම ගෙන්න ගන්න. ඉතින් මේ gadget එක ඔයාලට කොහොමද හිතෙන්නේ? හොඳයි කියලා හිතනවද? කොහොම useful වෙයි කියලාද ඔයා හිතන්නේ? ඉතින් මේක ඔයාලට පුළුවන් මේ කැම්පස් එකේදී ඔෆිස් එකේදී එහෙම නැත්නම් කොහේ හරි travel කරද්දී trip එකක් යද්දී මේක ඔයාලට ඔයාගේ යාළුවොත් එක්ක devices share කරගෙන මේකෙන් charge කරගන්න. ඉතින් ඒකෙන් තව එක්කෙනෙක් charge කරන ගමන් බලන් ඉන්න ඕනේ නැහැ. ඔයාලට පුළුවන් මේ යාළුවොත් එක්ක share කරගෙන මේ gadget එක අරන් ගිහලා එක power point එක plug point එකකින් devices හතරක් එකපාර charge කරගන්න. ඉතින් ඔයත් මේ gadget එක order කරලා බලන්න Aliexpress එකෙන් ලොකු ගාණක් වෙන්නේ නැහැ. ඊටමත් පොඩි ගාණක් වෙන්නේ. රුපියල් 1000කට ආසන්න ගාණක් තමයි මේක දැන් වෙන වර්තමාන price එක. ඉතින් ඔයාලට ගිහිල්ලා මේ gadget එක Aliexpress එකෙන් order කරන්න පුළුවන්. ඉතින් අපේ මේ වීඩියෝ එක හොඳ නම් ඔයාලට පුළුවන් අපේ channel එක subscribe කරලා එහා පැත්තේ තියෙන bell icon එක click කරලා අපේ videos දාපු ගමන් ඔයාලට නරඹන්න. ඒත් එක්කම අපේ social media තියෙනවා Facebook, Instagram, Twitter. ඉතින් මේවත් follow කරලා ඔයාලට අපේ social media update එක දිගටම එකතු වෙලා ඉන්න පුළුවන්. ඉතින් තවත් අලුත් වීඩියෝ එකක් කරන් අපි ඉක්මනට මෙන්නම්. ඔයාලා හැමෝටම සුබ සතියක්.